19 දශකයේ ගිනියම් නිෂ්පාදනය කරපු කම්පැනි එකකින් 2010 දශකයේ වෙද්දී ලෝකෙ තියෙන හොඳම ෆැමිලි මිනි කාර් එකක් හදා කියලා කවුරුත් හිතන්නේ නැතුව ඇති. ඉතින් මේ තියෙන්නේ Skoda Fabia එක. මේක වැඩි විස්තර අපි කතා කරමු. ඔබේ වාහන තියෙන සැබෑ කරන ලංකාවේ එකම සෙවන රියසර් YouTube channel එකෙන්. ගොඩක් අය මේ Skoda Fabia ගැන අහලා මොකද ගොඩක් අය Skoda කියන බ්‍රෑන්ඩ් එක අහලා නැති නිසා. මේ Skoda Fabia එක ඉස්සෙල්ලාම මේගොල්ලෝ රිලීස් කරේ 1999. මේ තියෙන එක 2020 ආපු 3rd generation model එක. මේ Fabia එකේ ඒගොල්ලෝ දීලා තින්නේ Audi Q2 එකේ එන 1.2 liter inline 4 engine එකම තමයි. මේ engine එකෙන් ඒගොල්ලෝ horse power 103ක බලයක් වගේම newton meter 175ක torque එක නිෂ්පාදනය කරනවා. ඉතින් මේ ටෝක් එකයි පව එකයි ඒගොල්ලෝ මේ රෝදර දෙන්නේ 7 speed dual clutch transmission system එකකින්. මේක දැන් සර්විස් පැත්ත බලුවොත් එහෙම මේ වාහනේ ඔයගොල්ලන්ට සර්විස් කරන්න ඕනි අවුරුද්ද සැරයක් විතර. නැත්නම් every 15000 kilometers විතර මේක සර්විස් කරන්න හරි. ඒක සර්විස් කරන ඔයගොල්ලන්ට 60000ක් විතර වීදම් වෙයි. මේ එන්ජින් එකෙන් අතරකට වැඩි තෙල් බොන්නේ නැහැ. සිටි එක ඇතුලේ ඔයගොල්ලෝ රයිඩ් කරද්දී මේක සාමාන්‍යයෙන් ඇවරේජ් එකේ ලීටරයට කිලෝමීටර් 15ක් විතර කරනවා. ඕගොල්ලෝ මේක සිටි එකෙන් පිට අවුට් ස්ටේෂන් පදිද්දී මේක සාමාන්‍යයෙන් ඕගොල්ලන්ට ලීටරයට කිලෝමීටර් 20ක් 25ක් අතර වගේ එක්ස්පෙක්ට් කරන්න පුළුවන්. හැබැයි ඔයා ඩ්‍රයිව් කරන විදිහට මේක වාට ඕන අඩුම ගානේ ලීටර කිලෝමීටර් 29 ගුණත් හොඳ ෆුවල් කන්සම්ප්ෂන් එකක් වාට මේ වාහනේ බලාපොරොත්තු වෙන්න පුළුවන්. Fabia එකේ තියෙන්නේ 2020 එක වලට චුට්ටක් අවුට්ඩේටඩ් ලුක් එකක් වගේ සමහරට දැනෙන්න පුළුවන්. මේක තියෙන්නේ මේ දශකයට unusual විදිහට halogen lights මේක DR එකෙන් එන්නේ අර bulb setup එක මිසක් strip එක නෙමෙයි. grill එක functional දෙපැත්තේ පොඩ්ඩක් fake vents දාලා දෙන look එකට. fog lights ටිකක් එනවා by company. That's a really good feature. overall exterior එක ගැන අත්තම complain කරන්න බෑ. මොකද මේ වගේ price එකකට මේ වගේ size එක කරන අත්තම handy dandy car එකක්. මේ ෆැමිලි කාර් එකේ ඒගොල්ලෝ දීලා තියෙන ඕන් එකෙන් ලේසියෙන් හොයාගන්න පුළුවන් විදිහට 15 inch rim set එකයි. ඉතින් මේ tubeless tyre ඔයගොල්ලන්ට ඕනම තැනකින් හොයාගන්න පුළුවන්. මේක ඉස්සර පිටිපස්සේ දෙකේම එන්නේ disc brake. ඒ වගේම මේ දෙකටම ඔයාලට හොඳට brake ගන්න පුළුවන් ABS system එකක් ඒගොල්ලෝ දීලා තියෙනවා. ඒ වගේම මේ කාර් එකේ තව ස්පෙෂල් ෆීචර් එකක් තමයි මේ නට් ටික ඔයගොල්ලන්ට ඕනම ටූල් එකකින් ගලවන්න බෑ. ඒ ස්පෙෂල් ලොක් එක මේ වාහනේ තියෙන ටූල්ස් වලින් විතරයි තියෙන්නේ. ඉතින් ඒක නිසා පාරේ ඔයගොල්ලෝ නතර ගියාම මේක කිසිම එකකට වීල් ජැක් කරන්න එහෙම බෑ. හැමෝම අද කාලේ ඕනි පස්ස බලන්නනේ. ඉතින් පස්සට ආවා. මේක හැෂ්බැක් එක නිසා ලොකු පස්සක් නැහැ. හැබැයි ෆ්ලැට්මත් නැහැ. මේකේ පිටපස්සේ සෙන්සර්ස් තිබ්බට 20 වාහනයකට මේකේ කැමරා එකක් නැහැ. ඒ නම් පොඩි අඩුපාඩුවක් තමයි. මේක ඇතුලේ ස්පේස් බලුවොත් එහෙම සාමාන්‍ය ෆැමිලි එකකට ගෙදරට බඩුව අරන් යන්න නැත්නම් ට්‍රිප් එකකට බෑග් දෙක තුනක් දාන්න මේකේ ඉඩ තියෙනවා. මේ ෂෙල්ෆ් එක මේ බූට් ෂෙල්ෆ් එක රිමූවබල් වගේම ඔයාලා දන්න විදිහට ගොඩක් වෙලාවට මෙහෙම පාත් ගන්න පුළුවන්. හැබැයි ගොඩක් අනිත් ජපනීස් නැත්නම් අනිත් යුරෝපියන් වාහනවලත් මේක එන්නද ෆීචර් එකක් තමයි මෙන්න මේකේ මේ ෂෙල්ෆ් එක වාට ඕන නම්
මෙතන පල්ලෙහින් හයි කරගන්න පුළුවන්. එතකොට ඔයාලට මහරි උස පෙට්ටිය වගේ කරේ මහරි උස බඩුරයක් කරන් යන්න ඕන නම් ඔයාලට මේක උඩින් කරලා පල්ලෙහ ඇස් කරගන්න පුළුවන්. ඉතින් ගොඩක් අය මේවල ටෙඩි බෑර් අර මේවා තමයි දාන්නේ. ඉතින් ඒත් ඔයාලට අවශ්‍ය නම් ඒකට දෙනවා. මේ දෙපැත්තේ ඒගොල්ලෝ මේ පින්සල් ඊට හදපු එකේ ඒගොල්ලෝ ඔයගොල්ලන්ට මේව ස්පේස් එක දීලා තියෙනවා. ඔයගොල්ලන්ට අවශ්‍යද බඩු දාගන්න. මේ පැත්ත වගේ මේ පැත්තේ තමයි ඒගොල්ලෝන්ගේ මේ ටූල්ස් දාන්න නැත්නම් මන් දන්නේ ඕන කැමති දෙයක් දාගන්න මෙහෙම පොකට්ස් දීලා තිනවා ඔයගොල්ලන්ට මේ කැබින් එක ඕගනයිස් කරගන්න. මේ කාර්යය තව දෙයක් තමයි මේක පිටිපස්සේ ඒ ටෝක් එකක් දීලා තියෙනවා ඔයගොල්ලන්ට මේ ෆැමිලි වැකේෂන් වලදී බයික්ස් ටිකක් කරේ මොහරි අදන් ගන්න එහෙම වුණොත් කියලා. ස්කෝඩා එකේ ෆාබියා එකේ ඇත්තටම ෆැමිලි එකට පර්ෆෙක්ට් ගන්න ඒගොල්ලෝ හැමදේම හිතලා තියෙනවා. මේක නගිද්දිම ඉන්ටීරියර් එකේ පළවෙනි ප්‍රශ්නේ එනවා. මගේ සීට් එක පස්සට කරත් තාම කකුල පොඩ්ඩක් වදින්න බලනවා. ඒකින්ද උස්සේ එක්කෙනෙක් නම් මේ වාහනේ නගින්න කරන්න පොඩ්ඩක් අමාරු. හැබැයි නැග්ගට පස්සේ ගොඩක් මට ජපාන් වාහනවල සීට් එක කම්ෆර්ටබල් මදි. මේක සීට් එක නම් පර්ෆෙක්ට්. ඒ වගේම ස්ටීරියර් වීල් එක කවුරු වදින ප්‍රශ්න හැර කන්ට්‍රෝල්ස් හැම දෙයකම මෙතන ඉඳන් මට වෙන කිසිම ප්‍රශ්නයක් නැහැ. නගින්නයි බහින්නයි තියෙන අමාරුව විතරයි. ඉන්ටීරියර් එකේ හැමදේම හරි සොලිඩ්. සමහර බෙන්ස් වලවත් මේ වගේ හොඳ පාර්ට්ස් නේ හැමදේම නිකන් කැරයම වෙනවා මේ වෙනවා. ප්ලාස්ටික් තමයි. ඒ වුණත් ගොඩක් පාර්ට්ස් හොඳයි. මේකේ සීට් එක නම් මේගොල්ලෝ සීට් කවර් එකක් දාලා තියෙන්නේ. අනිත් ඒවා නම් ගොඩක්ම බේසික් ප්ලාස්ටික් එක තමයි තියෙන්නේ. හැමදේම සොලිඩ් ලස්සන මේ වෙනවා. කන්ට්‍රෝල්ස් උනත් අර ක්ලිකි ගන්න නැහැ. හොඳ ලස්සනට ස්මූත් කන්ට්‍රෝල් වෙනවා වගේම එවරිතින් හැමදේම සොලිඩ්. හැමදේම හොඳට බරට කන්ට්‍රෝල් එකට දැනෙනවා. මේක ඉස්සර ඔයගොල්ලන්ට මේ වගේ යතුරු මල්ලම්ම දාන්න උනත් ඉඩ දින මොකද ගොඩක් අය කප් එක දාන්න නැති නිසා මෙතන වගේ ෆෝන් එක දාන්න එහෙම පුළුවන්. ප්‍රශ්නයක් නැහැ. මේ තියෙන මේකට එන ඉන්ෆෝටේන්මන්ට් සිස්ටම් එක. මේකෙන් මේ මොඩල් එකට බ්‍රේක් රිය කැමරා එකක් නැහැ. ඒක නිසා ඒ ඔප්ෂන් නැතුණාට කන්ට්‍රෝල් හැමදේම මේක කන්ට්‍රෝල් කරන්න තියෙනවාට. මෙතන මේකේ තියෙන ක්ලයිමේට් කන්ට්‍රෝල් සිස්ටම් එක. මේක පිටිපස්සට AC බෙඩ් නැහැ. හැබැයි ඉස්සරහ දෙන්නට මේක හොඳට කන්ට්‍රෝල් කරන්න පුළුවන්. මෙතන ඉස්සරහ මිරර්ස් දෙකේ හීටඩ් මිරර්ස් කන්ට්‍රෝල් එකේ දෙන මෙතන. අනිත් හැම කන්ට්‍රෝල් එකක්ම සහ මෙතන කන්ට්‍රෝල්ස් වල අපිට ක්ලෝස් අප් එකකින් ලස්සනට හැමදේම පෙන්වන්න. මෙතනින් බැලුවාම ඔයාලට පාරේ හැමදේම හොඳට ලෝගෝට ඕපන් පේනවා. ඩයල් සිම්පල් මම ආස විදිහේ මැනුවල් සහ ඩිජිටල් මික්ස් එකක් තියෙන. එතකොට ඔයාලට ස්පීඩ් RPM එක මැනුවලි ඒගොල්ලෝ කට්ටෙන් පෙන්නලා අනිත් ඉන්ෆර්මේෂන් හැමදේම මෙතන ඩිස්ප්ලේ එක පෙන්නනවා වගේම ෆුල් මයිලේජ් ඔයා කොච්චරක් එදාට තෙල් කරාද ඔයා කොච්චරක් දුරලා තියෙන ට්‍රිප් එකට හැමදේම ඉන්ෆර්මේෂන් වලට මෙතන වගේම මේ ඩිස්ප්ලේ එකත් බලා ගන්න පුළුවන්. මේකේ එහා පැත්තේ පැසෙන්ජර්ත් හොඳට ලෙග් රූම් තියෙනවා. තව කම්ෆර්ටබල් වගේම අනිත් වාහන දෙන එක ප්‍රශ්න මේගොල්ලෝ අයින් කරලා තියෙනවා. සාමාන්‍ය වාහනවල ඩ්‍රයිවර්ටයි හැමති පැසෙන්ජර්ටයි කවුද ආම් රෙස්ට් පාවිච්චි කරන්නේ හිතා ගන්න බෑනේ. මේ කාර් එකේ ඒ ප්‍රශ්නේ නැහැ. මොකද මේකේ ආම් රෙස්ට් එකක් නැහැ. ඉතින් ඒක නිසා ඕන්න ඉතින් හෑන්ඩ් බ්‍රේක් එකක් අත්යෙන් යන්න පුළුවන්. නැත්නම් ඉතින් ඒ කම්ෆර්ට් එක නැහැ වගේ මෙතන තියෙන කැබින් ස්පේස් එකත් ඔයගොල්ලෝ නැති වෙනවා. මේ කැබින් එක බැලුවාම නිකන් ඔහේ අතාරින්න නෙමෙයි. ඒක ඒගොල්ලෝ ලස්සන ඩිසයින් කරලා ප්ලෑන් කරලා තියෙන්නේ. ස්මූත් ඕපන් එකක් වගේම ස්මූත් ක්ලෝස් එකකට. මේ කාලෙන හැම එකම වගේ මේකෙත් තියෙන්නේ බේසික් ස්ලයිඩින් මිරර්ස්. හැබැයි මේකේ ලයිට් එකක් නැති පාඩුව නම් පොඩ්ඩක් දැනෙනවා 20/20 කාර් එකක් හැටියට. මේක කොහොම පිටිපස්ස බලමු. මේකේ පිටිපස්සට තමයි මට අනිත් සර්ප්‍රයිසින් ෆීචර්ස් ටික හම්බෙන්නේ. ඔයාලා මතකද මම කලින් සීට් එක පස්සටම කරා. ඒ සීට් එක පස්සටම කළත් මට සාමාන්‍යයෙන් කාර් එකකට හොඳ ලෙග් රූම් එකක් තියෙනවා. ඉතින් මේ සීට් එක විස්තර කරලා තිබ්බනම් මට ඇත්තටම මෙතන හොඳ ලෙග් රූම් එකක් ගන්න පුළුවන්. මේකේ තියෙන්නේ පවර් මිරර්ස් නේ පිටිපස්සට. ඒක අර පරණ කාලේ වගේ කරකලා උඩ බල්ලේ දාන්න ඕනේ. පිටිපස්සේ ටිපිකල් ඉදර කැබින් ස්පේස් තියෙනවා. මොකක්ද කවුරුරි බ්‍රේක් එක ගහුවොත් මගේ පුතා කියලා අල්ල ගන්න අම්මට හැන්ඩල් එකක් එහෙම ඒගොල්ලෝ දීලා තියෙනවා. දෙපැත්තෙම ආම් රෙස්ට් එකක් දීලා තියෙනවා. සීට් එක ඇත්තටම feels nice to the touch. ඒක leather seat එක නෙමෙයි. ඒත් leather seat පරණුනහම crack වෙන්න පුළුවන් නිසා මම personally මේ වගේ seat වලට තමයි ආස.
ඕගොල්ලෝ කවදා හරි ළමයි කම්බලා මේ ළමයි කරගෙන මොකද මේක ෆැමිලි මිනි කාර් ගන්න ඒ බේබි සීට් එක හයි කරන්න ලේසි වෙන්නේ ඒගොල්ලෝ මේක එළියෙන්ම ඒ ලැච් එක ඇක්සස් දීලා තියෙනවා. අපි දැන් මේ කාර් එකේ ඇතුළ ගැන ඇහුවා මේ කාර් එකේ එළිය ගැන ඇහුවා දැන් මේ ඔක්කොම ඇහුවට දැන්නේ මේ කාර් එක අපිත් බලන් ඉන්නේ නෑනේ. මේ කාර් එක පැද්දාම කොයි වගේද? අන්න ඒක පොඩ්ඩක් බලමු. මේ කාර් එක ඇත්තටම කියනවා නම් එයාගේ බර කිසිම ඉෂුව ගන්න නැතුව කැරි කරනවා. ඒ වගේම ටෝක් එකත් එයා ඔයා ඉල්ලන පරක් උඩ විතරයි එයා දෙනවා. easily smooth වෙනවා, smooth කිසිම කරදරයක් නැහැ. ඒ වගේම මේකේ turning radius උනත් හරි හොඳයි. මේකේ wheel එකත් එක්ක වඩා comfortably on එකකට මේ වහන drag කරන්න පුළුවන්. එකම ඉෂුව එක තියෙන මං වගේ උසයට මේකේ seating position එක චූට්ටක් අමාරුම තමයි seat එක පස්ස කරත් මට පොඩ්ඩක් uncomfortable වගේ. මේ වාහනේ මේ 1.2 ලීටර් එන්ජින් එකෙන් ගන්න පුළුවන් උපරිම ඇඩ්වාන්ටේජ් එක ගන්නවා. ටර්බෝ එකෙන් පවර් සල්වේජ් එකකුත් වෙන නිසා ඒක ප්‍රශ්න නෑ. ඩේ ටු ඩේ රයිඩින් වල ඔයගොල්ලන්ට ටර්බෝ එකකින් එන ෆීල් එක මට දැනෙන ලොකුවට දැනේ කියලා. හැබැයි මේ වාහනේ හරිම ලයිට් මූව් වෙනවා. වට මේක ඊසිලි කන්ට්‍රෝල් කරන්න පුළුවන්. ඒක ෆැමිලි කාර් ගන්න නිසා ඒගොල්ලෝ හදලා තියන්නේ මේක ease of use වලට. ඒක නිසා පාඩ ලොකු පවර් අවුට්පුට් එකක් දෙලා රෑ මේක නිකන් ලෑන්ඩ් ස්පීඩ් රෙකෝඩ් බ්‍රේක් කරන තමයි. හැබැයි පාඩ සිටි එකේ අවශ්‍ය ඕවර්ටේක් කරන්නද අම්මා බය කරන්නද මන් දන්නේ. පාඩ අවශ්‍ය හැමදේම පවර් එක මේ එන්ජින් එකකින් මේ සෙටප් එකෙන් පාට ගන්න පුළුවන්. මේ වාහනේ සේෆ්ටි අතනොත් හරි හොඳයි. මේකේ ඉස්සරහ දෙගොල්ලන්ට එයා බෑග්ස් වගේම සයිඩ් ඉම්පැක්ට් කලිෂන් වලටත් ඒගොල්ලෝ එයා බෑග්ස් දීලා තියෙනවා. කාර් එක පොඩි නිසා මේකේ හොඳ ටර්නින් රේඩියස් එක සෙට් කරාම මේ කාර් එක ට්‍රැෆික් එක ASCII වගේම පාක් කරලා දෙන්න මැනුවල් කරන්න හරිම ලේසි. පොඩි කාර් වල ගොඩක් අයට නිකන් පහතින් වාඩි වෙන ෆීල් එකක් තිබ්බට මේක ඔයාලට දීලා තියෙන හොඳ පවර්ෆුල් බ්‍රෝඩ් ස්ටාන්ස් එකකින් ඔයාලට පාර පේනවා වගේම කම්ෆර්ටබලි රයිඩ් කරන්න පුළුවන්. මොකද මම කලින් කිව්වා වගේ ගොඩක් ජපාන් වාහන වල සීට් වල මගේ බෑක් සපෝට් එක මැද නේද හරි අන්කම්ෆර්ටබල්. මේ කාර් එකේ මට එහෙම කිසි ප්‍රශ්නයක් නැහැ. මේ කාර් එකේ ඔටෝමැටික් සිස්ටම් එක වගේම මෙතන ට්‍රිප්ටොනික් සිස්ටම් එකක් දීලා තියෙනවා. ඒකෙන් වාට මේ වාහනේ පැත්ත දාලා උඩ පොසිටිව් පල්ලෙහාට නෙගටිව් ගියර් මාරු කරලා මේකේ ස්පෝර්ටි 5 බෑග් සහ එන්ජොයිමන්ට් එකක් ගන්න අර මේක එහෙම පාවිච්චි කරන්න පුළුවන්. යුරෝපෙන් ලංකාවේ අපිට දුන්න පර්ෆෙක්ට් ෆැමිලි මිනි කාර් එකක් තමයි මේ තියෙන්නේ. යුරෝපියන් ලුක්ස් එක රිලයබිලිටි සහ ප්‍රැක්ටිකැලිටි මික්ස් කරපු මේ වගේ පර්ෆෙක්ට් වාහනයක් ඇත්තරම 2020 දී මම දැකලම නැහැ. ඉතින් මේ වගේ සංගෝච වාහන ගැන වර්තාව දැනගන්න ඕන නම් අදම රියසන YouTube channel එකට subscribe කරන්න. ඉතින් මේ වගේ වීඩියෝ කරන් අපි ඊළඟ සතියේ ඕගොල්ලෝ ගාවට එන්නම්. මේ ඔබේ වාහන සීන සබය කරන ලංකාවේ එකම 7 රියස් 7 YouTube channel එක. I been on. See you.